මන්ත්‍රදාය ඔබතුමා මුලින්ම කියපු කාරණාවක් ගැන මේ අහන්නේ. දැන් ඔබතුමා කව මැතිවරණයක් කෙනකොට ආල්ජ දෙනවා යම් යම් දේවල් දෙන්න උත්සාහ කරනවා කියලා. එතකොට මේ අජිත්නේ ඒක කරන්න හදන්නේ. නමුත් විපක්ෂ නායකවරයා අපි දකිනවා සුහුරු පන්ති කාමර දෙනවා. එතකොට බස් රථ දෙනවා. මේවා ඇජෙන්ඩා නෙමෙයි. නෑ එකිනෙකට වෙනස්. මොකද ආණ්ඩුව කරන්නේ මහජන මුදල් යොදාගෙන. ඒ කියන්නේ රාජ මුදල් යොදාගෙන. දැන් හාල් බෙදන්නේ ඔප්පු බෙදීමේ උත්සවයේ දඹුල්ලේ කොච්චර වියදම් කරා කියලාද කියන්නේ. ඔප්පු බෙදෙන එක නරක නෑ. අපි කියන්නේ ඔක්කොම ඉලක්කය දැන් නැගෙනහිර පළාතේ උතුරේ ඔක්කොම බොහොම කඩිමුඩිය කරනවා විතරක් නෙමෙයි. ජනාධිපතිවරයාගෙන් චක්‍රලේඛනයක් නිකුත් වෙලා තිබෙනවා. මේ අවුරුද්දේ දෙසැම්බර් මාසයේ සඳහා වෙන් වෙච්ච මුදල්, ඒ කියන්නේ දෙසැම්බර් දක්වා වෙන් වෙච්ච මුදල් ඉදිරි මාස 4 තුල වියදම් කරලා අවසන් කරන්න කියලා සංවර්ධන ව්‍යාපෘති වල. ඒකෙන්ම පේනවනේ මැතිවරණයක් වෙනුවෙන් රාජ්‍ය සම්පත් යොදා ගැනීම පිළිබඳව. ඒකනේ අපි කියන්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමා කරන්නේ වෙනත් කාර්යභාරයක්. ඒක ඔහු රාජ්‍ය මුදල් 75ක්වත් යොදා ගන්නේ නැතුව මහජනතාවගේ ලබා දෙන ආධාර එකතු කරගෙන ජනතාවට උදව් කරනවා. ඒක ඒක නරක දෙයක් කියලා කාටවත් කියන්න බෑ. ගැටලුවක් තියෙනවනේ. දැන් එතකොට විපක්ෂ නායකවරයා මෙම මුදල් භාවිතා කරන්නේ කොහෙන් ලැබෙන ප්‍රතිපාදන? ඒක මහජනතාවගෙන් සහ දායක විවිධ පාර්ශ්වයන්වලින් ලැබෙන සම්පත් දායකයන්ගෙන් ලැබෙන මුදල්. ඒවා මේ රාජ්‍ය මුදල්වත් රජයෙන් 75ක් දෙන්නේ නැහැ අඩු ගානේ. ඒ ව්‍යාපෘති ක්‍රියාත්මක කරන්න මම ස්තුති කරනවා අධ්‍යාපන ඇමතිවරයාගේ තිබෙන අනුග්‍රහය ගැන. මොකද පාසල්වල ඒ ක්‍රියාත්මක කරන්න ඉඩ දෙන්න එපා කියලා ආණ්ඩුවේ පාර්ශ්වයන් දැඩි බලපෑම් කරද්දිත් අධ්‍යාපන ඇමතිතුමා අඩු ගානේ ඒකටවත් ඉඩ දීලා තිබුණා. මේක මහා පාසල් දරුවන් වෙනුවෙන් කරන සුබ සාධන වැඩපිළිවෙලක්. ඒක වටිනවයි කියලා. ඒක එතුමාගේ පිළිගැනීම ගැන අපි සතුටුයි. ඉතින් මේ කරන්නේ දානපතියන්ගේ ආධාරය ඇතුව තියෙන කෙනාවෙන් අරගෙන නැති තැන ලබා දීම. දැන් මන්ත්‍රීතුමෝ අපි දැක්කයි මේ මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයා ඉල්ලීමක් කරනවා මේ රාජ්‍ය දේපළ විකුණන්න එපා. මැතිවරණයක් වෙනකන් මැතිවරණයක් ආවහම බලයට පත් වෙන අයට ඒ ගැන තීරණයක් ගන්න කරනවා. ඇයි මේ එකපාරටම මේ එතුමාට මතක් කරලා තියෙන මේ රාජ්‍ය දේපළ විකුණන්න එපා කියන්නේ? ඒ මතක් වෙලා තිබෙන්නේ මං හිතන්නේ මැතිවරණය ආසන්නයේ තිබෙන නිසා 100ට ඇවිල්ලා තිබෙනවා. ඒකත් මැතිවරණ ව්‍යාපාරයට යොදා ගන්න සටන් පාඩයක් කරගන්න. ඒ හැර පහුගිය කාලේ ඔවුන්ගේ ආණ්ඩුවක් නෙවෙයිනේ. ඇත්තටම දැන් තියෙන්නේ කාගේ ආණ්ඩුවක්ද? හරියට මේ අපේ ආණ්ඩුවක් වගේ තමයි මේ දැන් කතා කරන්නේ. දැන් තියෙන්නේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා නියෝජනය කරන පොහොට්ටුවේ ආණ්ඩුවක්. පොහොට්ටුවේ මැති ඇමතිවරු. ඒ වගේම ජනාධිපතිවරයාත් පොහොට්ටුවේ මන්ත්‍රීවරුන්ගෙන් පත්වෙච්ච ජනාධිපතිවරයෙක්. ඇත්තටම මේක පොහොට්ටුවේ ආණ්ඩුවක් සහ පොහොට්ටුවේ ජනාධිපතිවරයෙක් ඉන්නේ. එතකොට මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමා මේ කතාව කරන්නේ ඔහු ආණ්ඩුවේ නොවන බව ජනතාවට යම් ආකාරයකින් ඒත්තු ගන්නවන්න පුළුවන්ද කියලා බලන්න. ඒක මහ ජනතාව පිළිගන්නේ නැහැ. මොකද පසුගිය කාල සීමාව තුළ රටේ වැඩ වැරදුණු තැන් අත හොද ගන්න තමයි මේ උත්සාහ කරන්නේ. දැන් ඒක නිසා ඒකෙන් බේරෙන්න කාටවත් පුළුවන්කමක් නැහැ. මේක පොහොට්ටුවේ පාලනය, පොහොට්ටුවේ තමයි මේ සියල්ල කරන්නේ. ඔබතුමාගේ කතාවේදී පොඩි පොඩි ප්‍රහාර තිබුණා රනිල් වික්‍රමසිංහට, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට, පොහොට්ටුවට පොඩ්ඩක්. වැඩිම ප්‍රහාරයල කරේ ජනතා විමුක්ති පෙරමුණට. අපි කිසිම බයක් නැහැ. අපි බය වෙන්න හේතුවක් නැහැනේ. මම එකක් කියන්නම්. දැන් අද කිව්ව වගේම තව මාස 4කින් ජනාධිපතිවරණ එනවනේ. ජනාධිපතිවරණේ ප්‍රතිඵලය දිහා අපි බලමු. මොකද හේතුව ජනතා විමුක්ති පෙරමුණ අපිට අභියෝගයක් නෙවෙයි. ජනතා විමුක්ති පෙරමුණ කරන මේ ප්‍රචාරක ව්‍යාපාරය, ඒ වගේම ජනතා විමුක්ති පෙරමුණේ කරන වැරදි ප්‍රකාශ ගැන අපි නිවැරදි කිරීම කරන්න ඕනේ. රටේ ජනතාවට ඒව ගැන පෙන්වන්න ඕනේ. මොකද ඒගොල්ලෝ සුද්ධවන්තය වගේ හැසිරෙනවානේ. දේශපාලනයේ කිසිම වැරද්දක් නොකරපු හරිම පිරිසුදු චරිත බවට උන් කියනවා. දැන් අමතක වෙලා තියෙනවනේ හුඟක් අයට ඒගොල්ලෝ චන්ද්‍රිකා කුමාරතුංග මහත්මියත් එක්ක එකට ආණ්ඩු කළා කියලා. දැන් ඒක කවුරුවත් කතා කරන්නේ නැහැ. දැන් ඔය අනුර කුමාර දිසානායක කුෂිකර්ම වාරිමාර්ග පසු සම්පත් ඇමති වෙලා හිටියා. ඉතින් අපි අහන්නේ ගොවියන් වෙනුවෙන් ඒ හිටපු කාල සීමාව තුළ ප්‍රතිපත්තිමය එක කාරණාවක් ඉෂ්ට කරන්න ඒගොල්ලන්ට පුළුවන් වුණාද? ඇමතිවරු 8ක් හිටිය ජනතා විමුක්ති පෙරමුණේ. ඉතින් ඒගොල්ලෝ ආණ්ඩු පාලනය කරලා තියෙන හවුලේ කවුද මහින්ද රාජපක්ෂ ගෙනාවේ? මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා 2005 දිනනවද නැද්ද කියලා ආපහු හැරලා බලන්න. දිනන්නේ වෙන කවුරුත් නිසා නෙවෙයි, ජනතා විමුක්ති පෙරමුණ නිසා. ඡන්ද 180,000කින් දිනුවේ මහින්ද රාජපක්ෂ දිනවන්න කරේ තියාගෙන වැඩ කරේ ජනතා විමුක්ති පෙරමුණ. එතකොට ඒ 2005-15 කාල සීමාව තුළ සිද්ධ වෙලා තිබෙන අකටයුතුකම්, ඒ වගේම දූෂණ හොරකම් ගැන කියනවා නම් ජනතා විමුක්ති පෙරමුණ නෙවෙයිද වක් කියන්න ඕනේ. අපි ගෙන ආපු ජනාධිපති අපේක්ෂකයා ජනාධිපතිවරයා අතින් තමයි මේ සියල්ල සිද්ධ වුණේ කියලා. ඉතින් ඒ නිසා තමයි ඒගොල්ලන්ට ඒ වගේ අපි කියන්නේ වෙනකක් නෙවෙයි, ඇත්ත කාරණා ජනතාවට ඒත්තු ගන්නන්න.
විවාදයට මොකද දැන් නැහැ මන්ත්‍රී ගෞරවනේ දැන් හිටපු ගමන් කතා කරන හිටපු ගමන් නැති වෙනවා දැන් මේ දවස්වල කතාව නැහැ දෙගොල්ලම මේ හොරගල් හවුලනවා වගේ නේ පේන්නේ සමග ජන බලවේගය නම් කිසිම ආකාරයක එක මගහරින්න උත්සාහ කරන්නේ නැහැ අපි අවසාන වශයෙන් ඉල්ලීමකුත් කළා ශ්‍රී ලංකා නීතිඥ සංගමයට මේ විවාදය සඳහා උන් මැදිහත්කරුවා ලෙස සහභාගී වෙන්න කියලා. ඒකට හේතුව තමයි කවුරු හරි පාර්ශවයක් දෙපාර්ශවෙම එක එක දින වකවානු කියනවනේ. ඒ නිසා ශ්‍රී ලංකා නීතිඥ සංගමේ මැදිහත් වෙලා මේ සඳහා දින යොදා ගන්න. ඒ වගේම විවාදයේ න්‍යාය පත්‍රය හදා ගන්න. ඒ වගේම මේ විවාදය මෙහෙවීම කරන්න කියලා. ඉතින් ශ්‍රී ලංකා නීතිඥ සංගමේ ඒ ගැන උත්සාහ කරනවා ඇති. අපි අපේ ප්‍රතිචාරය දක්වලා තිබෙනවා. ඒ වගේම තමයි ප්‍රතිමාලා මේ වෙනකොට එක්සත් ජාතික පක්ෂයේ සමාජිකයෝද එහෙම නැත්නම් දැන් අපි සමග ජන බලවේගයේ සමාජිකව අපි එක්සත් ජාතික පක්ෂයේ සමාජිකව නෙවෙයි. ඒ 2020 සමග ජන බලවේගයේ පිහිටවීමෙන් පසු අපි ඔක්කොම සමග ජන බලවේගයේ සමාජිකව. අපි දැකේ ජනගමනගේ පැත්තේ කියවෙනවා එක්සත් ජාතික පක්ෂයේ යම් කිසි මන්ත්‍රීවරු සම්බන්ධ යම් කිසි නිර්ණයක් ගත්තොත් එහෙම ඔබතුමාට කලකමක් වෙනවා කියන එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඒ ඩයනා ගමගේ මහත්මියගේ විවස්ථාව හා නීතිය පිළිබඳව තියෙන දැනීමේ ප්‍රමාණය. ඒ නිසා ඒ වගේ ප්‍රකාශ කරනවා ඇති. නමුත් අපිට කිසිදු බලපෑමක් නැහැ. මොකද එක්සත් ජාතික පක්ෂය නෙවෙයි අපි. අපි ඉන්නේ සමග ජන බලවේගයේ. එක්සත් ජාතික පක්ෂ සමාජික නෙවෙයි දැකවුවා. අපේ කිසිම මන්ත්‍රීවරයෙක් සමග ජන බලවේගයේ මිසක එක්සත් ජාතික පක්ෂයේ සමාජිකව නෙවෙයි. හිටපු සභාපති සේනක මහත්තයා කිව්වේ හැබැයි හර්ෂද සිල්වා මහත්තයා විතරයි එක්සත් ජාතික පක්ෂෙන් ඉවත් වුණේ කියලා. අනිත් කවුරුත් ඉවත් වුණේ නැහැ කියලා. මං කියන්නේ ඒකයි. පක්ෂයේ හිටපු මහලේකම්වරයා හැටියට මම දන්නවා අවුරුදු 9ක අත්දැකීම්. එතකොට සමාජිකත්වයක් වළංගු වෙන්නේ වර්ෂයකට පමණයි. ඒ සමාජිකත්වය ලබා නොගත්තොත් සමාජිකත්වයක් කියලා තහවුරු කරන්න කාටවත් පුළුවන්කමක් නැහැ. දෙවනි කාරණේ තමයි සමාජිකත්වයක් ලබා ගත්තත් ඕනෑම මොහොතක ඉවත් වෙන්න පුළුවන්. නව සමාජිකත්වයක් වෙන තැනක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ අයිතිය තියෙන සමාජිකයන්ට. එහෙම නැතුව පිටින් ඉඳලා කාටවත් මෙයා එක්සත් ජාතික පක්ෂයේ මෙයා සමග ජන බලවේගයේ මෙයා පොහොට්ටුවේ කියලා අපිට කාටවත් කියන්න බෑ. මන්ත්‍රීවරුන්ට ප්‍රශ්නයක් නැද්ද? කිසිම ආකාරයක අපිට ගැටලුවක් නැහැ. ඒක සම්පූර්ණයෙන්ම ආණ්ඩුවේ උවමනාවට කරන ප්‍රචාරයක් විතරයි. සමග ජන බලවේගයට කිසිම අභියෝගයක් නැහැ. News reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.